සුබ දවසක්. ඉතින් අදත් මම කතා කරන්නේ dbms question සීරිස් එකේ තවත් එක් question එකක්. මෙතනදී අපිට කියන්නේ next computer කියලා කම්පියුටර් කම්පැනි එකක් තියෙනවා. මේ කම්පැනි එකේ මාකටිං වැඩ සියල්ල කරන්නේ කම්පියුටර් software එකක් හරහා. මේ software එකේ database එක ඇසුරින් දීලා තියෙන ප්‍රශ්න කිහිපය තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් පළවෙනියට අපිට මෙතනදී කියනවා create a database name next computer to save the data in the product table. ප්‍රඩක් ටේබල් එක ඩේට සේව් කරගන්න අපිට නෙක්ස් කම්පියුටර් කියලා ඩේටාබේස් එකක් ක්‍රියේට් කරගන්න කියනවා. ඊළඟට කියනවා මෙතනදී create a table name product in your database, follow the instructions below to create a table. අපේ ප්‍රොඩක්ට් ටේබල් එක ක්‍රියේට් කරගන්න කියනවා මේ දීලා තියෙන ටේබල් එකට අනුව. ඉතින් අපි මුලින්ම අපේ Heidi SQL application එක open කරගෙන අපේ database එක ක්‍රියේට් කරගමු. මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තට පස්සේ මම කනෙක්ෂන් එකට රයිට් ක්ලික් කරලා ඩේටාබේස් එක ක්‍රියේට් කරගන්නවා next computer කියන නේම් එක දීලා. ඊළඟට මම product table එක ක්‍රියේට් කරගන්නවා. මේ විදිහට නේම් එක චේන්ජ් කරගන්නවා product විදිහට. ඉතින් ඊළඟට අපි ටේබල් එකට දීලා තියෙන කොලම්ස් ටික මේ විදිහට ඇඩ් කරගන්නවා. මේ විදිහට මම කොලම්ස් ටික ඇඩ් කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ ප්‍රොඩක්ට් ටේබල් එකට අදාළ ඩේටා ටික ඉන්සර්ට් කරගන්න. ඉතින් මෙතනදී මම අපේ ටේබල් එකට ID එක, brand එක, model එක, quantity එක සහ price එක මේ විදිහට graphically ඇඩ් කරගන්නවා. ඊළඟට මෙතනදී අපිට ෆෝර්ත් ක්වෙස්චන් එකේදී කියනවා මේ ස්ටෝර් එකේ ඕනර් විසින් හඳුනා ගන්නවා Lenovo කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන කම්පියුටර්ස් අඩුවෙන් තමයි සේල් වෙන්නේ කියලා. ඒ නිසා මේ ඕනර් විසින් තීරණය කරනවා Lenovo බ්‍රෑන්ඩ් එක යාගේ ස්ටෝර් එකෙන් ඉවත් කරන්න. මෙතනදී අපිට කියනවා ඒකට අදාළ කුවරේ එක මෙතනදී රයිට් කරන්න කියලා. Lenovo බ්‍රෑන්ඩ් එක මෙතනදී අපිට ප්‍රොඩක්ට් ටේබල් එකෙන් ඩිලීට් කරගන්න ඕනේ. ඒ නිසා අපිට මෙතනදී යූස් කරන්න වෙන්නේ ඩිලීට් කුවරේ එක. මම මේ විදිහට මගේ කුවරේ එක ලියා ගන්නවා.
මේ විදිහට මම query එක run කරගන්නවා. data table එකේ අපේ Lenovo කියන brand එක තාම තියෙනවා. අපි page එක refresh කරගෙන බලමු. හරි. මේ විදිහට refresh කරගත්තට පස්සේ අපේ answer එක එනවා Lenovo කියන brand එක table එකෙන් අයින් වෙලා. අවසාන වශයෙන් අපිට මෙතනදි කියනවා Asus කියන brand එකේ ROG Zephyrus M15 කියන model එක තවදුරටත් manufacture වෙන්නේ නැහැ. ඒ නිසා මේ owner විසින් තීරණය කරනවා මේ ROG Zephyrus M15 කියන model එක database එකෙන් ඉවත් කරන්න. ඒකට අදාළ query එක තමයි අපිට දැන් write කරන්න තියෙන්නේ. මෙතනදිත් use කරන්නේ අපි delete query එකක්. නමුත් කලින් query එකේ වගේ මෙතනදී අපිට brand එක විතරක් ඉවත් කරන්න බෑ. Asus කියන brand එකේ models කිහිපයක් තියෙනවා. නමුත් මෙතනදී අපිට කියන්නේ Asus කියන brand එකේ ROG Zephyrus M15 කියන model එක විතරක් database එකෙන් ඉවත් කරන්න කියලා. හරි මේ විදිහට මම query එක run කරගෙන අපේ page එක refresh කරගන්නවා. මෙතනදී Asus කියන brand එකේ ROG Zephyrus M15 කියන model එක විතරක් අපේ table එකෙන් ඉවත් වෙලා අනිත් models ටික මේ විදිහට ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ අද question එක ඉවර වෙන්නේ. හමු වෙමු අපි නැවතත් dbms question series එකේ තවත් වීඩියෝ එකකින්.